ගයිස්, කොහොමද ඉතින් මං ඔයාලට කලින් වීඩියෝ එකේ කිව්වා ඔයාලට ඇලිගේටර් මොන්ස්ටර් පොන්ඩ් එකට දාන වීඩියෝ එක ගේන්නම් කියලා. මට ඒක හරියටම බැරි වුණා සමා වෙන්න ඕනේ. කියන්නේ දැන් මං අමතක වුණා මට ඒ දාන වෙලාව ගන්න. දැන් අපි දාලා ඉන්නේ. දැන් බලමු අපි ඇලිගේටර් කොහොමද ඉන්නේ කියලා. බලමු ටැංකිය. මොනවා තමා ටැංකිය නම් තියෙන්නේ. මෙතන ඉන්නවා රෙඩ් ටේල් කැට්ෆිෂ් මගේ. එයත් එක්කම මෙතන ඉන්නවා ජයන්ට් ස්නේක් හෙඩ්. ඔය ඉන්නේ එයා. මෙතන ඉන්නවා ඇලිගේටර් ගා. ඇලිගේටර් ගා. ඔයාලට මතක ඇති මං කලින් වීඩියෝ එකේ මේ මොකක් මේ ටැංක් එක පෙන්නද්දි මේකේ හිටියා ජයන්ට් ගුරාමියෙක්. එයාව මං ඉස්සරහ තියෙන වීදුරු ටැංකියට දාගත්ත මේ RTC හිටපු ටැංකියට මේ ඇලිගේටර් ගා දැම්මහම එයා කොටන්න ගත්තා ඇලිගේටර් ගාට. ඒ හින්දා කරන්න දෙයක් නැතුව මං එයාව දාගත්තා. ගොඩක් සමා වෙන්න ඕන මෙයාව මේකට දාන වීඩියෝ එක ගන්න ගේන්න බැරි වුණාට. මෙයා මං දාද්දි තනියෙන් බැරි හින්දා මං යාළුවෙකුටත් එන්න කිව්වා. ඔය ඉන්නේ එයා, එයත් ඉන්නවා වීඩියෝ එකට එන්නම් කියලා කිව්වා. මං මේක ගැන ෂෝට් වීඩියෝ එකකුත් දැන් දාලා තින්නේ. ෂෝට් වීඩියෝ වල. තව මං මේ ටැංක් එකට පීකොක් බාස් කෙනෙකුත් දාන්න ඉන්නවා. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් අපි බයි.